කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අදත් මම වෙනද වෙලාවටම ලස්සන අයිටම් ටිකක් අරගෙන ආවා. ඉතින් ඔන්න අද මම ගෙනාවේ අපේ ගෑල් ළමයිටයි පිරිමි ළමයිටයි දෙගොල්ලන්ටම තමයි. ඉතින් ඔන්න ගිහින් බලමු අද මොනවද ගෙනාපු අයිටම්ස් කියලා. ඉතින් අද මුලින්ම ගෙනාවේ යුනිසෙක්ස් ටී-ෂර්ට් එකක්. ඒ කියන්නේ ලොං ස්ලීව් ටී-ෂර්ට් එකක්. හරිම ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඒ වගේම තමයි මේ ලොං ස්ලීව් ටී-ෂර්ට් එක මහලා තියෙන්නේ සිංගල් ජර්සි ෆැබ්‍රික් එකෙන්. ඒ ඉතින් සිංගල් ජර්සි ෆැබ්‍රික් එක කියන්නේ ඇඟට පහසු ෆැබ්‍රික් එකක්. ඒ වගේම තමයි ලොකු කලර් රේන්ජ් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ටී-ෂර්ට් එකෙන් ඕනම කලර් එකක් මේ වෙලාවේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගලන්ට මේ ටී-ෂර්ට් එකේ තියෙන සයිසස් ටිකත් මම මතක් කරන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් ටිකෙන් ඔයගොල්ලන්ට ඕනම කලර් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් එක ඩෙක් ෂූස් දෙකක් එහෙම දාගෙන ඔයගොල්ලන්ට ඇඳගෙන ගියාම හරිම ලස්සනයි. ඒ වගේම ඕනම ඉවෙන්ට් එකකට, ඕනම ෆන්ක්ෂන් එකකට එහෙම පාටි එකකට වුණත් ළමයි හරිම ලස්සන කලර්ස් ටිකක්, ඒ වගේම හරිම ලස්සන ඩිසයින් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මේකේ සයිස් චාට් එකත් මම අයිටම් එක ඉවර වෙද්දි දාලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාගේ සයිස් එක හරියටම බලලා අපිට WhatsApp message එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි ලොකු කලර් රේන්ජ් එකක් තියෙනවා. ඉතින් අනිත් අයිටම් එක තමයි ලස්සනම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක්. ඒකෙත් ළමයි මම ඉස්සෙල්ලා කිව්ව සයිසස් ටිකම තියෙනවා. මම ඔයගොල්ලන්ට ආපහු මතක් කරන්නම් ඒකේ තියෙන සයිසස් ටික ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් ටික තමයි තියෙන්නේ. ඒකෙත් මම අවైలබල් කලර්ස් ටිකයි, ඒ කියන්නේ කලර් චාට් එකයි සයිස් එකයි අයිටම් එක ඉවර වෙද්දි දාලා තියෙනවා. ඉතින් ඔන්න ඔය කිව්ව ඩීටේල්ස් ටික බලා ගන්න ඕන නම් ඔයගොල්ලෝ වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම තමයි මේ ඕනම ටී-ෂර්ට් එකක් ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් මේ වෙලාවේ හරිම සීමිත ප්‍රමාණයක් තියෙන නිසා. ඉතින් කාට හරි ඔයා ගිෆ්ට් එකක් දෙන්න හිතන් ඉන්නවා නම් මෙන්න මේ අයිටම් කලෙක්ෂන් එකෙන් දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ බජට් ලිස්ට් එක කියන්නේ අවුරුද්දට බජට් කරපු ලිස්ට් එකේ තාම ඔයගොල්ලන්ට ගන්න බැරි වුණ අයිටම්ස් මොනවා හරි තියෙනවා නම් ඔන්න ඒ අයිටම්ස් වලින් මම ගෙනාපු වීඩියෝස් වල ඒවා ඇතුළත් වෙලා තියෙනවා නම් ඉක්මනට කරන්න තියෙන්නේ අපිට WhatsApp message එකක් දාන එක විතරයි. ඉතින් දාන්න ඕනේ කොහොමද කියලත් මම මේ වෙලාවේ මතක් කරන්නම්. ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එකට ඕන අයිටම් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි කලර් එකයි මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලා මේ දකින්නේ ලොං ස්ලීව් ටී-ෂර්ට් එකේ සයිස් චාට් එක. ඔය සයිස් චාට් එකෙන් ඔයාගේ සයිස් එක හරියටම බලලා අපිට WhatsApp message එකක් දාන්න කියනවා. ඒ වගේම තමයි ඩෙලිවරි කොස්ට් එක මතක් කරනවා නම් රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඒ වගේම තමයි මේ ඔයාලා දකින්නේ ඊළඟ අයිටම් එක. ඒ කියන්නේ අපේ පිරිමි ළමයිට ගෙනාවු ටී-ෂර්ට් අයිටම් එක. ඉතින් මේ ටී-ෂර්ට් එකත් ඔයගොල්ලන්ට අපේ මේ වෙලාවේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න, උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ලැබෙනවා. හරිම අන්කොමන් ඩිසයින් ටිකක් වගේම හරිම අන්කොමන් කලර්ස් ටිකක් තියෙන්නේ. ඉතින් ඔය දෙකම ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ අපෙන් විතරයි. ඉතින් ඕන සිංහල අලුත් අවුරුද්දට විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට මේ අවුරුදු පුරාවටම ඉතාමත්ම අඩු මුදලකට තමයි ඔයගොල්ලන්ට මේ ඕනම අයිටම් එකක් අපි දෙන්නේ. ඉතින් ඔයාලා මේවා ෂොප්ස් වලින් ගන්නවා නම් ඉතාමත්ම වැඩි මුදලක් දීලා ගන්න වෙන්නේ. නමුත් සමහර වෙලාවට ඔයගොල්ලෝ වැඩි මුදලක් දීලා ඔයගොල්ලන්ට ඉතාමත්ම ක්වොලිටියෙන් අඩු අයිටම්ස් තමයි හම්බ වෙන්නේ. මොකද එහෙම කියන්නේ මට ගොඩක් අය මැසේජ් කරලා කියනවා මෙහෙමයි අපි ෂොප්ස් වලින් ගත්ත නමුත් මෙහෙමයි ක්වොලිටි එක කියලා කියනවා. ඉතින් ඔන්න ඒක අපේ අයිටම්ස් වල නැහැ ළමයි. ඉතින් ඔයගොල්ලන්ට මේක වොෂ් කරත් ඔයගොල්ලන්ට සෑහෙන කල් පාවිච්චි කරන්න පුළුවන්. ෂොප්ස් වලින් ඔයගොල්ලෝ වැඩි මුදලක් දීලා ගන්න අයිටම් සමහර වෙලාවට වොෂින් මැෂින් දාලා වොෂ් කරනකොට ත්‍රෙඩ් එක කැඩෙන ප්‍රමාණය ගොඩක්ම තියෙනවා. ඉතින් ඔන්න කස්ටමර්ස්ලාගෙන් ගොඩක් මට ඒ වගේ දේවල් කිව්ව නිසා තමයි මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ඔන්න අපි ගේන අයිටම්ස් හයි ක්වොලිටි ෆැබ්‍රික් එකෙන් මහපු, ඒ වගේම හයි ක්වොලිටි ෆිනිෂින් එකක් තියෙන අයිටම් එකක්. ඒ වගේම ඔයාලා කාට හරි ගිෆ්ට් එකකට දෙනවා නම් මෙන්න මේ අයිටම් කලෙක්ෂන් එකෙන් දෙන්න. ඒගොල්ලෝ ඔයාලා ගන්න මුදලට වඩා වැඩි වටිනාකමක් තියෙන, ඒ වගේම තමයි හයි ක්වොලිටි ෆැබ්‍රික් වලින් මහපු ලස්සනම ලස්සන අයිටම් එකක්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට මේ වගේ දාන වීඩියෝස් වල නොටිෆිකේෂන් ඔයගොල්ලන්ට ඉක්මනට දැනගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් කලෙක්ෂන් ඉස්සරහට මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මොන වගේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාගෙන යන්න කියනවා. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම අන්තිමට ගෙනාව අපේ පිරිමි ළමයිගේ ෂර්ට් එකේ කලර් චාට් එක. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට ඕනම කලර් එකක් මේ වෙලාවේ අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ දකින්නේ සයිස් චාට් එක. ඒකෙන් ඔයාගේ සයිස් එක හරියටම බලලා අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයගොල්ලෝ දැන් බලන ඇති ප්‍රයිස් එක කොහොමද කියලා. ලොං ස්ලීව් ටී-ෂර්ට් එක වෙන්නේ 2600ක් වගේ මුදලකට. ඉතින් මේ ෂෝට් ස්ලීව් ටී-ෂර්ට් එක වෙන්නේ රුපියල් 1600ක් වගේ මුදලට ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ මුදලට ඔයගොල්ලන්ට දෙන්නේ අපි විතරයි. ඉතින් හරිම සීමිත ප්‍රමාණයක් තියෙන නිසා ඉක්මන් කරලා ඕඩර් එකක් දාන්න කියන ගමන්ම මේ වගේ තවත් අයිටම් එකක් අරන් ඊළඟ දවසේ දෙන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්න. සුබ දවසක්.